හරිද? උඹ හිතන්නේ උඹ දැන් ඉන්ටර්ටේක් කරලා ගියේ නැත්තම් මතක තියාගන්න මං. හොඳයි නම් ප්‍රියන්ත එක්ක කතා කරනවා. එම කටයුත්ත සම්බන්ධයෙන් දැනට විමර්ශනය සිදු කරනවා. ඒ නිලධාරියා වෙනුවෙන් ශ්‍රී ලංකා පොලිසියෙන් අපි පෙනී සිටිනවා. ඒත් එක්කම ඒ නිලධාරියා ඒ නීතිඥවරයාගේ ක්‍රියාකලාපය මං හිතන්නේ ඒ වීඩියෝ ගතේ මේ ක්‍රියාකලාපය සම්බන්ධයෙන් සම්පූර්ණ නිරීක්ෂණය කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ පසු හැසිරීම කියන එක පැහැදිලිව තියෙනවා. එතකොට තීරණය කරම ගරු අධිකරණය තීරණය කරයි. ඒත් එක්කම ඒ සම්බන්ධ තියෙන වෙනත් ආයතන තීරණය කරයි. ඒ නීතිඥවරයාගේ ක්‍රියාකලාපය කොච්චර නිවැරදිද, ඒ සම්බන්ධයෙන් අවශ්‍ය කටයුතු ඉදිරියේදී ගනී. ඉන්ටර්ටේක් කරුවේ නැත්තම් මං මේ රස්සාව කරන්නේ නෑ. විමර්ශනීය කටයුතු වලින් පස්සේ ඒ අවශ්‍ය කටයුතු සියල්ලම සිදු වෙනවා. දැනට විමර්ශන කටයුතු වලට අවශ්‍ය උපදෙස් ලබා දීලා තියෙනවා. ජූනියර් බැච් එක මං මේ රස්සාව කරන්නේ නෑ. උඹ මතක තියාගන්න උඹ ගම් වල කබ්බෙක් හැරියෙක් උඹ. මට හිතන්න මට ප්‍රියන්ත කරන්න. ප්‍රියන්ත මගේ ජූනියර් බැච් එකේ මතක තියාගන්න. තේරෙනවද? උඹ අද ඉන්ටර්ටේක් කරලා ගියේ නැත්තම් මං ලෝයර් කෙනෙක් නෑ..